Hello, so how are you? අවංකවම කතා කරනවා නම් ඔහු හොඳ මිනිහෙක්. අවංකවම කතා කරනවා නම් අපිට පුළුවන් ඔහුව විශ්වාස කරන්න. අවංකවම කතා කරනවා නම් මේක හොඳ තීරණයක්. අවංකවම කතා කරනවා නම් ඔහු තමයි මගේ හොඳම යාළුවා. අපි කොහොමද ওই විදිහට අවංකවම කතා කරනවා නම් කියන යන අදහසත් එක්ක අපි ඉංග්‍රීසි වලින් වාක්‍ය කතා කරන්නේ. අවංකවම කතා කරනවා නම් කියන අදහස දෙන්නේ frankly speaking කියන phrase එකකින්. අවංකවම කතා කරනවා නම් කියන අදහස දෙන්නේ frankly speaking. අවංකවම කතා කරනවා නම් ඔහු හොඳ මිනිහෙක්. Frankly speaking, he is a good man. Frankly speaking, he is a good man. අවංකවම කතා කරනවා නම් ඔහු හොඳ පුද්ගලයෙක්, හොඳ මිනිහෙක්. ඉතින් ඔය විදිහට මේ වාක්‍ය කොටස් දෙකකට තමයි සම්බන්ධ වෙන්නේ. එකක් තමයි frankly speaking කියන phrase එක, අනිත් එක තමයි he is a good man කියන sentence එක. දැන් ওই දෙක එකට සෙට් වුණාම තමයි අවංකවම කියනවා නම්, අවංකවම කතා කරනවා නම් ඔහු හොඳ මිනිහෙක් කියන අදහස දෙන්නේ. Frankly speaking, he is a good man. අවංකවම කියනවා නම්, අවංකවම කතා කරනවා නම් මට බෑ ඔහුව විශ්වාස කරන්න. අවංකවම කියනවා. Frankly speaking, I can't believe him. Frankly speaking, I can't මට බෑ believe him. ඔහුව විශ්වාස කරන්න. Frankly speaking, I can't believe him. අවංකවම කියනවා නම් මට බෑ ඔහුව විශ්වාස කරන්න. ඊට පස්සේ ඔයාලට කියන්න ඕනේ කෙනෙක් හොඳ තීරණයක් අරගෙන ඒ ගැන වාගෙන් අහනවා. මොනවා හරි යාගේ ජීවිතය ගැන හෝ මොනවා හරි දෙයක් පිළිබඳව හොඳ තීරණයක් අරගෙන. එතකොට ඔයා කියනවා අවංකවම කතා කරනවා නම් මේක හොඳ තීරණයක්. Frankly speaking, this is a good decision. Frankly speaking, this is a good decision. Frankly speaking, this is a good decision. අවංකවම කතා කරනවා නම් මේක හොඳ තීරණයක්. අවංකවම කතා කරනවා නම් එයාලා අපේ හතුරන්. එයාලා අපේ හතුරන්. They are our enemies. They are our enemies. එතකොට අවංකවම කතා කරනවා නම් කියන phrase එක උතෙන්ට ආපුහම frankly speaking, they are our enemies. Frankly speaking, they are our enemies. අවංකවම කියනවා නම් එයාලා අපේ හතුරු. අවංකවම කියනවා නම් ඇය දක්ෂ ශිෂ්‍යාවක්. අවංකවම කියනවා නම් ඇය දක්ෂ ශිෂ්‍යාවක්. Frankly speaking, she is a clever student. She is a clever student. She's a clever student. Then frankly speaking, she is a clever student. අවංකවම කියනවා නම්, අවංකවම කතා කරනවා නම් ඇය දක්ෂ ශිෂ්‍යාවක්. අවංකවම කතා කරනවා නම් අපිට ඉංග්‍රීසි නැතුව හොඳ රස්සාවල් ලබා ගන්න බෑ. Frankly speaking, we can't get good jobs without English. අපි හිතමුකෝ ඔයාලට කියන්න අවශ්‍යයි මේ ඉංග්‍රීසි භාෂාව හරියට අවශ්‍ය වෙනවනේ. විතර අපිට අවශ්‍ය වෙනවා. එතකොට ඔයාලට කෙනෙක්ට ඇඩ්වයිස් කරද්දී හරි නැත්නම් ඔයාගේ ලයිෆ් එක ගැන කතා කරද්දී හරි ඔයාලට කෙනෙකුට කියන්න වෙනවා අවංකවම කතා කරනවා නම් අපිට හොඳ රස්සාවල් ගන්න බෑ ඉංග්‍රීසි නැතුව. Then you can say, එතකොට ඔයාලට කියන්න පුළුවන් frankly speaking, we can't get good jobs without English. අවංකවම කියනවා නම් අපිට ඉංග්‍රීසි නැතුව හොඳ රස්සාවල් ගන්න බෑ.
අවංකවම කියනවා නම් ඔයා කරලා තියෙන්නේ හොඳ වැඩක්. ඔයා හොඳ වැඩක් කරලා තියෙනවා කියන අදහස දෙන්නේ you have done a good job. You have done a good job. අවංකවම කියනවා නම් frankly speaking you have done a good job. Frankly speaking you have done a good job. කෙනෙක් හොඳ වැඩක් කරලා වාට පෙන්නනවා. මේ බලන්නකෝ see is this a good job? මේක හොඳ වැඩක්ද? see is this a good job? බලන්න මේක හොඳ වැඩක්ද? Then you can say oh අවංකවම කියනවා නම් මේක හොඳ වැඩක්. නැත්නම් අවංකවම කියනවා නම් ඔයා කරලා තියෙන්නේ හොඳ වැඩක්. Frankly speaking you have done a good job. Frankly speaking you have done a good job. අවංකවම කියනවා නම් එයා නිතර මට උදව් කරනවා. අපි හිතමුකෝ ඔයාට නිතර උදව් කරන කෙනෙක් ගැන ඔයාට යම්කිසි කෙනෙකුට කියන්න ඕනේ. එතකොට ඒ පුද්ගලයා ඔයාට නිතර උදව් කරන කෙනෙක්. එතකොට ඔයාට කියන්න පුළුවන් ඔහු මට නිතර උදව් කරනවා කියන අදහස දෙන්නේ he often helps me. He often කියන්නේ නිතර. He often helps me. අවංකවම කියනවා නම් frankly speaking he often helps me. Frankly speaking he often helps me. අවංකවම කියනවා නම් එයා නිතර මට උදව් කරනවා. අවංකවම කියනවා නම් අපි යාලට කරදර කරන්නේ නැහැ. අවංකවම කතා කරනවා නම් අපි යාලට කරදර කරන්නේ නැහැ. Okay? Then you can say frankly speaking we do not trouble them. ඔය do not කියන වචන දෙක කෙටි කරන්න පුළුවන් don't කියලා. Frankly speaking we don't trouble them. Frankly speaking අවංකවම කියනවා නම් we do not trouble them. අපි යාලට කරදර කරන්නේ නැහැ. Frankly speaking we do not trouble them. Frankly speaking we do not එහෙම නැත්නම් don't trouble them. අවංකවම කියනවා නම් එයාට තියෙනවා උපාධි 4ක්. සමහර හිම ගොඩක් උගත් පුද්ගලයෝ සමාජයේ ඉන්නවා. අවංකවම කියනවා නම් frankly speaking he has 4 degrees. He has 4 degrees. Frankly speaking he has 4 degrees. අවංකවම කියනවා නම් ඔහුට උපාධි 4ක් තියෙනවා. අවංකවම කියනවා නම් මං එයාලත් එක්ක ආශ්‍රය කරන්නේ නැහැ. එයාලා නරක මිනිස්සු. අවංකවම කියනවා නම් මං එයාලත් එක්ක ආශ්‍රය කරන්නේ නැහැ. So අවංකවම කියනවා නම් frankly speaking මම ආශ්‍රය කරන්නේ නැහැ එයාලත් එක්ක. I do not associate with them. I do not or I don't associate with them. Frankly speaking I don't associate with them. අවංකවම කියනවා නම් මම එයාලත් එක්ක ආශ්‍රය කරන්නේ නැහැ. ඉතින් ඔයා තාමත් Royas English Academy YouTube channel එක මගේ මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න. ඔයාගේ ජීවිතේට අවශ්‍ය කරන ඉංග්‍රීසි භාෂාව පිළිබඳව දැනුම වැඩි කරගන්න ඉතාමත් ප්‍රයෝජනවත් වීඩියෝස් සෑහෙන ප්‍රමාණයක් මේ channel එකේ තියෙනවා. අපි සතිපතා වීඩියෝස් කීපයක්ම දානවා YouTube එකට. ඉතින් ඔයාට මේ හැම දෙයක්ම බලලා හොඳින් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. channel එක subscribe කරන්න වගේම ඔයාගේ අදහස පහලින් comment කරන්න. ඒත් එක්කම තව කෙනෙකුට මේ වීඩියෝස් බලන්න මේක share කරන්න. එතකොට ඔයාගේ යාළුවොත් මේ පිළිබඳව දැනුම වැඩි කරගෙන එයාලගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගෙන ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙයි. right. ඔයාට කියන්න ඕනේ අවංකවම කියනවා නම් එයා හොරෙක්. He is a thief. He is a thief. අවංකවම කියනවා නම් frankly speaking he is a thief. Frankly speaking he is a thief. අවංකවම කියනවා නම් අවංකවම කතා කරනවා නම් ඔහු හොරෙක්. අවංකවම කතා කරනවා නම් එයාලා බොරුකාරයන්. එයාලා බොරුකාරයන්. බොරුකාරයන්ට අපි කියනවා liars කියලා. එයාලා බොරුකාරයන්. They are liars. අවංකවම කියනවා නම් frankly speaking they are liars. Frankly speaking they are liars. අවංකවම කියනවා නම්
අවංකවම කතා කරනවා නම් මම කැමති නෑ ලංකාවේ ජීවත් වෙන්න. ලංකාවේ මේ තියෙන තත්ත්වෙත් එක්ක යම් පුද්ගලයෙක් කියනවා අවංකවම කියනවා නම් මම කැමති නෑ ලංකාවේ ජීවත් වෙන්න. නැත්නම් ඔයාට කියන්න ඕනේ තව කෙනෙකුට මේ අදහස. Frankly speaking, I don't like to live in Sri Lanka. Frankly speaking, I don't like to live in Sri Lanka. Frankly speaking, I don't like to live in Sri Lanka. අවංකවම කියනවා නම් මම කැමති නැහැ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන්න. Frankly speaking, I don't like to live in Sri Lanka. අවංකවම කියනවා නම් මේක හදිසි කාරණයක්. මේක හදිසි කාරණයක්. This is an urgent matter. This is an urgent matter. අවංකවම කියනවා නම් අදහස දෙන්නේ frankly speaking. Frankly speaking, this is an urgent matter. Frankly speaking, this is an urgent matter. අවංකවම කියනවා නම් මේක හදිසි කාරණයක්. අවංකවම කියනවා නම් අවංකවම කතා කරනවා නම් මට ඔයා නැතුව ජීවත් වෙන්න බෑ. Frankly speaking, I can't live without you. Frankly speaking, I can't live without you. අවංකවම කතා කරනවා නම් ඉංග්‍රීසි ඉතාමත්ම වැදගත්. Frankly speaking, English is very important. Frankly speaking, English is very important. අවංකවම කියනවා නම් අවංකවම කතා කරනවා නම් ඉංග්‍රීසි ඉතාමත්ම වැදගත්. අවංකවම කතා කරනවා නම් මේ රස්නය දරාගත නොහැකි. Frankly speaking, this hot is unbearable. Frankly speaking, this hot is unbearable. අවංකවම කියනවා නම් මේ රස්නය දරාගත නොහැකි. Okay? අවංකවම කියනවා නම් මේක ලොකු සහනයක්. Frankly speaking, this is a great relief. ඔයාලට මොනවා හරි කෙනෙකුගෙන් ලොකු උදව්වක් ලැබෙනවා. එතකොට ඔයා යාට කියනවා අවංකවම කියනවා නම් මේක ලොකු සහනයක්. Frankly speaking, this is a great relief. Right. එහෙනම් මම මේ frankly speaking කියන phrase එකත් එක්ක ඔයාට අදහස් ප්‍රකාශ කරන විදිහ සෑහෙන ප්‍රමාණයක් කියලා දුන්නා. ඉතින් මේ දේවල් අනිවාර්යෙන්ම ඔයාට වැදගත් වෙයි. ඒ නිසා හොඳින් පුහුණු වීම කරන්න ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න, channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම ප්‍රයෝජනවත් වීඩියෝ එකක් එක හම්බෙමු. So see you and goodbye.